T head මගින් ශීර්ෂ කොටසද T body මගින් වගුවේ දත්ත අඩංගු ඉතිරි කොටසද වෙන්වෙන්ව සැකසිය හැකිය. වගුවේ දත්ත අඩංගු ඉතිරි කොටසද වෙන්වෙන්ව සැකසිය හැකිය. call group සහ call මගින් call group සහ call මගින් තීරු වලට වෙන්වෙන් වශයෙන් පෙනුමක් ලබා දිය හරි ඒක තමයි අපි අද කතා කරේ. ඉතින් මේ උදාහරණය සම්පූර්ණ උදාහරණය පුතේ ඊට පස්සේ ලියන්න ඕන. ඔයගොල්ලෝ දැනට ෆොටෝ එකක් ගහගත්තට කමක් නැහැ. ඒත් සම්පූර්ණ උදාහරණය ලියලා පෙන්නන්න ඕන මේ වගේ. මේකට අදාළ සම්පූර්ණ උදාහරණය ඊට පස්සේ ලියලා පෙන්නන්න ඕන. දැනට ඔයාලා ෆොටෝ එකක් ගහගත්තට කමක් නැහැ. ඒත් අනිවාර්යයෙන්ම නෝට් එක ලියනකොට මේ නෝට් එක සම්පූර්ණ වෙන්න නම් මේ කොටසත් ලියලා පෙන්නන්න ඕන. caption කොහොමද දාන්නේ? T head දාන්නේ කොහොමද? T body දාන්නේ කොහොමද? call group දාන්නේ කොහොමද? calls දාන්නේ කොහොමද? ඉතින් ලබන සතිය අපි බලාපොරොත්තු වෙන්නේ පුතේ කතා කරන්න කොහොමද වගුවක් පාවිච්චි කරලා වෙබ් පිටුවක් බෙදන්නේ? කොහොමද වගුවක් පාවිච්චි කරලා වෙබ් පිටුවක් බෙදලා දක්වන්නේ කියන එක තමයි ලබන සතිය අපි කතා කරන්නේ. ඉතින් ඒක කරන්න කලින් ඔයගොල්ලෝ මේක කරලා ඔයගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ හොස්ට් කරන්න. එතන මට බලන්න පුළුවන් ලබන සතිය ඔයගොල්ලෝ කරලාද කියලා. අනිවාර්යයෙන්ම ගෙදර වැඩ විදිහට ඒක කරන්න. ඒ වගේම තවත් මතක් කිරීමක් අපේ Python පන්තිය අද ඔපරේටර්ස් කතා කරන්න තියෙන එක 8ට පැවැත්වෙනවා. හරියටම 8 වෙද්දි ඒකට ජොයින් වෙන්න. හරි. එහෙනම් හැමෝටම good night. සුබ රාත්‍රිය. Thank you, sir.